Hallo, guten Tag, wie geht es euch? Mir geht es gut. ඔන්න sich vorstellen එකේ myself එකේ දෙවනි point එක අරගෙන මං ආවා. The name අහන එකදී අපි දැන් දන්නවා ආකාර කීයකින්ද? 5කින් දන්නවා. දැන් මං කියලා දෙන්න යන්නේ ඕගලන්ගෙන් කොහොමද අපි කෙනෙක්ගෙන් මෙන්න මේක අහන්නේ කියලා. මොකද asking about someone's living place in German. කවුරු හරි ජීවත් වෙන තැන living place එක අපි කොහොමද ජර්මන් වලින් අහන්නේ කියන එක තමයි මම දැන් කියලා දෙන්න යන්නේ. හරි. ඔන්න දෙවෙනි point එක මෙයා. ඊට පස්සේ අපි ඔක්කොම points ටික එකතු කරලා myself කොහොමද කියන්නේ කියලා පස්සේ ඉගෙන ගමු. හරි. පළවෙනිටම තියෙනවා living place එකට කොහොමද ජර්මන් වලින් කියන්නේ? අපි living place එකට ජර්මන් වලින් කියන්නේ Wohnort. Wohnort. Wohnort කියලා තමයි කියන්නේ. Ort කියන්නේ place කියන එක. වෙනම ගත්තාම won කියන්නේ live කියන එක. Ort කියන්නේ අපි place කියන එක. ඒතර Wohnort කියලා කියන්නේ living place. හරි. අපි මුලින්ම බලමු අපි කොහොමද අහන්නේ කාගෙන් හරි where are you from? ඔය කොහෙන්ද එන්නේ? කියන එක කොහොමද කාගෙන් හරි අහන්නේ කියලා බලමු. හරි. මෙන්න මේක තමයි අපිට ජර්මන් වලින් අහන්න තියෙන විදිය. ඔයා කොහෙන්ද එන්නේ? Where are you from කියන එක. හරිද? එතකොට where are you from? ඔයා කොහෙන්ද එන්නේ? කියලා කොහොමද අපි අහන්නේ? do දැක්ක ගමන් දැන් දන්නවා informal කියලා, see දැක්ක ගමන් දැන් දන්නවා formal කියලා. කොහොමද දාන්නේ? woher kommst du? woher kommst du? woher කියලා කියන්නේ from where කියන meaning එක. woher kommst du? kommst කියන්නේ come කියන එක, du කියන්නේ you. woher kommst du? formal නම් woher kommen Sie කියලා අහනවා. woher kommen Sie? එහෙම නැත්නම් woher kommst du කියලා අපි අහනවා. කොහොමද උත්තරේ දෙන්නේ බලන්න. I'm from Sri Lanka. කොහොමද කියන්නේ? Ich komme aus. from කියන එක අපි කියන්නේ ජර්මන් වලින් aus කියන එක. තව විදිහ තියෙනවා from කියන්නේ. මෙතනදී අපි පාවිච්චි කරන්නේ aus කියන එක. Ich komme aus Sri Lanka. Ich komme aus Indien. Ich komme aus කියලා තමන්ගේ රට කියන්න පුළුවන්. Ich komme aus Deutschland කියලා කියන්න පුළුවන්. ඒ විදිහට තමන්ගේ රට අපිට කියන්න පුළුවන්. මම රටවල නම් ඔයගලන්ට වෙනම දෙන්නම්. එතකොට ඔය විදිහට තමයි කියන්නේ. දැන් හිතන්න අපි දැන් ඔයගෙන් කවුරු හරි આવොත් එම් where are you from කියලා woher comes to එහෙම නැත්නම් woher kommen Sie කියලා කවුරු හරි අහනවා වගේ. එතකොට ඔයාලට දැන් ශ්‍රී ලංකාවේ ඉන්නකොටම ඔයගෙන් ජර්මන් වලින් දැන් හිතන්න ප්‍රශ්නයක් අහනවා කියලා. එතකොට ඔයාලට කියන්න පුළුවන් ich komme aus කඩවත. Ich komme aus Colombo. Ich komme aus Kandy. Ich komme aus Rambukkana. Ich komme aus Balangod. Ich komme aus Ambalangod. Ich komme aus Kegol. නේ කියන්නේ Kegol. Ich komme aus Gol. ඒ වගේ තමන්ගේ සිටි එකත් අපිට කියන්න පුළුවන්. ඔය එක විදියක්. හරිද? ඊට පස්සේ දැන් where are you from කියන එක නෙමෙයි. අපිට අහන්න පුළුවන් where do you live කියන එක. බලන්න කොහොමද අහන්නේ කියලා. where do you live? ඔයා කොහෙද ඉන්නේ? ජීවත් වෙන්නේ? කියලා අහන එක. මෙන්න මේ දෙකක් තියෙනවා එකෙත් අහනදී. එකක් තමයි wo wohnst du? හරිද? wo wohnst live කියන එක. wo wohnst du? එහෙම නැත්නම් wo wohnen Sie කියලා අහන්න පුළුවන්. ඊට පස්සේ අපිට ආයෙත් අහන්න පුළුවන් එහෙම නැත්නම් wo lebst du? lebst කියන්නේ live කියන එක. wo lebst du? එහෙම නැත්නම් wo leben Sie කියලා අහන්න පුළුවන්. ඔය විදිහට අහන්න පුළුවන්. එතකොට wo wohnst du? wo lebst du? එහෙම නැත්නම් wo wohnen Sie? wo leben Sie කියලා කවුරු හරි ආන්සර් එක ප්‍රශ්නයක් අහුවොත් මෙන්න මේ විදි දෙකට තමයි උත්තර දෙන්නේ. Ich wohne in, I live in, ich wohne in කඩවත. Ich wohne in කඩවත. wo wohnst du? කියන්න බලන්න ඔයගලන් කොහෙද ඉන්නේ කියලා. ඉන්න සිටි එක ඔයගලන් සිටි එක ich wohne in කියලා කියන්න බලන්න කොහෙද ඉන්නේ කියලා. එහෙම නැත්නම් leben කියනොත් අපිට උත්තර ich lebe in කඩවත. wo lebst du කියලා මගෙන් ඔයාගෙන් අහන්න පුළුවන්. හරිද? ඔය විදිහට තමයි අපිට Wohnort එක අහන්න පුළුවන්. woher kommst du නැත්නම් woher kommen Sie. එහෙම නැත්නම් අපි අහනවා where do you live? where are you from? where do you live කියන එක අපි අහනවා wo lebst du නැත්නම් wo leben Sie. එහෙම නැත්නම් wo wohnen Sie නැත්නම් wo wohnst du.
උත්තරේ දෙනවා ඒකට ich wohne in කියලා. woher kommen Sie එහෙම නැත්නම් woher kommst du කියලා අහුවොත් ich komme aus කියලා අපි ආන්සර් එක දෙනවා. හරි. ඔය ටික තමයි එහෙනම් අද දවසේ ලෙසන් එකට තියෙන්නේ. Cheers! අලුතෙන් වීඩියෝ එකකින් හම්බෙමු. Auf Wiedersehen!